සුබ දවසක් කියලා පිළිගන්නවා ට්‍රේඩින් යාළුවෝ හැමෝම. ඉතින් ඔන්න අද දවසේදී බිට්කොයින් එකට හැකියාව ලැබුණා මේ 57000 කියන සීමාවට එන්න. එතකොට මේ 57000 කියන සීමාවට බිට්කොයින් එකේ එන්නේ අවුරුදු දෙකකට එහෙම නැත්නම් ඊටත් වැඩි කාලයක් ගියාට පස්සේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා ඕල් ටයිම් හයි එක බිට්කොයින් එක ගත්තේ 2021 නොවැම්බර් මාසෙදී. ඒ තමයි ඩොලර් 69000ට බිට්කොයින් එක ගියා. ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් බිට්කොයින් එක ඩවුන් වුණා 15000 වගේ සීමාවකට ආසන්නතම වශයෙන්. එතකොට මේ 15000 ඩ්‍රොප් වුණාට පස්සේ ඔන්න නැවත ක්‍රමක්‍රමයෙන් බුල් මාකට් එකක් ක්‍රියේට් වෙලා දැන් බිට්කොයින් එක 57000 කියන සීමාවෙදී ඉන්නවා. ඉතින් මේකට එන්න ප්‍රධානතම හේතු කිහිපයක් තියෙනවා. සාමාන්‍ය බිට්කොයින් හාවින් එක එනවා. ඉතින් බිට්කොයින් හාවින් එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. පල්ලිය ඩිසිෂන් එකේ මම ලින්ක් එක දාලා තිනවා amilabro.com කියලා. ඉතින් ඒකේ දවඩ බලා ගන්න පුළුවන් බිට්කොයින් හාවින් ඉවෙන්ට් එකට කොච්චර දවසක් තියෙනවද කියන දේ. එතකොට දැන් අපි කතා කරොත් එහෙම මේ වෙලාවේදී බිට්කොයින් එකට මොකක් වෙන්න පුළුවන්ද කියන එක. ඉතින් අපිට බලා ගන්න පුළුවන් දැන් මේ මං ඉන්නේ 1 week candle chart එකේ. මම මේක 1 hour වගේ දා ගන්නවා. රයිට් 1 hour වගේ දාගත්තට පස්සේ මම මෙතන පොඩි අවුලක් දකිනවා. මොකක්ද ඒ අවුල? අපිට බලා ගන්න පුළුවන් මාකට් එක මෙන්න මේ හරිය ඉඳලා එක දිගටම මූව් වෙලා තිනවා. පැහැදිලිවම මෙතන ඕඩර් බ්ලොක් එකක් තියෙනවා. එතකොට මේ ඕඩර් බ්ලොක් එක මාකට් එක ෆීල් කරන්න නැවත එන්න පුළුවන්. ඉතින් ඊටත් එහාට මම ගියොත් එහෙම පැහැදිලිවම මෙතන FVG එකක් තියෙනවා. FVG එකක් කියන්නේ fair value gap එකක්. ඉතින් fair value gap ගැන අමිල බ්‍රෝ YouTube channel එකේ videos ගොඩාක් දාලා තිනවා. ඉතින් ඔයාලට පුළුවන් යන්න අමිල බ්‍රෝ YouTube channel එකට. ඔයාලට ගියාට පස්සේ මෙන්න තියෙනවා video එක FVG මේ තියෙන්නේ earn money trading with FVG කියලා මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ වීඩියෝ එක බැලුවොත් මොකද්ද fair value gap එකක් කියන එක ගැන ඔයගලන්ට අදහසක් ගන්න පුළුවන් සහ ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මාකට් එක කොතනට වගේ එන්න පුළුවන්ද? ඒක තමයි ඊළඟට ඔයාට තියෙන ගැටලුව. ඉතින් මාකට් එක මුලින්ම මාකට් එක එන්න පුළුවන් මෙන්න මේ සීමාවට. මුලින්ම මාකට් එක රයිට් මුලින් මාකට් එක එනවා කියන්නේ මේ 55000 කියන සීමාවට මාකට් එක එන්න පුළුවන්. දැන් තියෙන්නේ 56000 කියන සීමාවේ 55000ට මාකට් එක එන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනියට අපිට එන්න පුළුවන් මාකට් එක මේ 53941 කියන සීමාවට. එතනින් එහාටත් ගිහිල්ලා බිට්කොයින් එක එනවා 52000 කියන සීමාවට. ඉතින් දැන් මේ බිට්කොයින් එක යන ගමනේදී බිට්කොයින් එක ඩ්‍රොප් වෙලා තමයි නැවත උඩට එන්නේ. මෙන්න මෙතන ඉඳලා බිට්කොයින් එක ඔන්න ඔතනට ගිහිල්ලා තමයි නැවත බිට්කොයින් එක උඩට එන්නේ. එතකොට බිට්කොයින් එක මෙන්න මේ සීමාවට එනවා. රයිට්. එතකොට මේ සීමාවට ආවට පස්සේ ඔයාලට පුළුවන් නැවත බයි එකකට යන්න. හරි. දැන් බයි එකකට යන එක හොඳ දෙයක් නෙමෙයි. ඒක තමයි විශේෂයෙන්ම කියන්න ඕනේ. ඉතින් මේකත් ඔයාලට කියන්න ඕනේ මම ෆයිනෑන්ෂියල් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. ඉතින් මම කියන්නේ මේ මාකට් එක ඇනලයිස් කරලා සහ මම ස්ට්‍රැටජිස් යූස් කරලා තමයි මේවා කියන්නේ. එතකොට මාකට් එක මේ 50 මෙන්න මෙතනට මාකට් එක අඩුම එන්න පුළුවන්. 52000 කියන සීමාවට අඩුමවත් මාකට් එක එන්න පුළුවන්. ඉතින් එතනින් අඩුවටත් මාකට් එක එන්න පුළුවන්. ඒ කියන්නේ 51200 කියන සීමාවටත් එන්න පුළුවන්. නමුත් අඩුම වශයෙන් මාකට් එක එන්න පුළුවන් මේ 52000 කියන සීමාවට. මොකද හේතුව තමයි මෙතනදී පැහැදිලිවම මට පේනවා මෙතන ඕඩර් බ්ලොක් එකක් තියෙනවා වගේම මෙතන fair value gap එකක් තියෙනවා මාකට් එකේ imbalance fill කරන්න මෙයා අනිවාර්යයෙන්ම එනවා පල්ලෙහාට. එතකොට මෙතනට ඇවිල්ලා තමයි නැවත මාකට් එකක් move වෙන්නේ. අපි ඕනතරම් දන්නවා trading platforms ගොඩක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට forex trading, crypto trading මේ විදිහට trading platforms ගොඩක් තියෙනවා. stock trading. එතකොට කවදාවත් මාකට් එකක් එක දිගට උඩටම යන්නේ නැහැ. සාමාන්‍යයෙන් උඩට ගිහිල්ලා එයාට එතනින් buyers ලා මාකට් එකට ඇවිල්ලා ඒ buyers ලා මාකට් එකෙන් අයින් වෙනවා. එතකොට මාකට් එකට එන්නේ sellers ලා. එතකොට මාකට් එකේ sellers ලා එනවා කියන්නේ මාකට් එකක් ඩවුන් එන්න පුළුවන්. මොකද මේක මාකට් එක සාමාන්‍යයෙන් buyers ලා සහ sellers ලා අතර වෙන ගනුදෙනු අනුව තමයි මාකට් එක movement එක තීරණය වෙන්නේ. එතකොට තව දෙයක් මම ඔයාලට කියන්න ඕනේ මේ වෙලාවේදී අපි පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. ඒකට හේතුව තමයි කොහොමත් බිට්කොයින් එක මේ පාර ඕල් ටයිම් high එකක් ගහනවා. හරිද? එතකොට ඒ ගහන ඕල් ටයිම් high එක කොතරක් දුරට උඩට යයිද? හරිද? එතකොට ගොඩාක් දෙනෙක් මම මේ පොඩි උදාහරණයක් කියනවා. ගොඩාක් දෙනෙක් අපි දැක්කා 2021 වර්ෂයට යමු පොඩ්ඩක්. අපි 2021 දී මම මේක 1 week වගේ දාලා ඒක ඔයාලට මම පැහැදිලිව පෙන්නන්නම්. මේ තියෙන්නේ 2021. හරි? 2021 දී ඔයා බිට්කොයින් එකක් පර්චේස් කරලා තිබ්බනම් හෝ බිට්කොයින් එකට අඩුවෙන් අපි හිතමු උදාහරණයක් විදිහට 2021 මේ ඕල් ටයිම් high එක වදිද්දී ඔයාගේ portfolio එකේ සාමාන්‍ය Binance portfolio එකේ ඔයාගේ ඩොලර් 5000ක් එහෙම නැත්නම් 10000ක් 20000ක් තියෙන්න පුළුවන්. හරිද? එතකොට මේ තිබිච්ච මේ 2021 තිබිච්ච 20000 ඔයා හරි සතුටු වෙන්නේ නැති නේද? ඔයා ගාව ඩොලර් 20000ක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය ලංකාව සල්ලි ගත්ත රුපියල් කෝටියකට ආසන්න මුදල් ප්‍රමාණයක්. එතකොට ඒ ඔයාගේ ඒ තිබ්බ බලාපොරොත්තු එහෙම නැත්නම් ඔයා සතුටු වෙච්ච එක එක පාටටම
मुखाने डोल पाल दहर डुना तेक्म समार किटे डोल विसी दह वाड़ डोल पंदा तन तुंद दाह मेन मट्टम कट ड्रोपेन पुलवांक मिबुण इतकोट अन्न ए अवस्थाव मगहर गण मंगव दिन सुपरी इंडिकेटे का मे इंडिकेटे अतर मैं पेगल गोने मे इंडिकेटे अभीट सिग्नल्स दिनवा अभी कौतने दीदे सेलगरोने अभी कौतने दीदे बैगरोने की नदी इतकोट मैं पड़ी पेहदली मकर मेतने वाड़ पेन मे कुटिंग उडल अगर तीन मे अभी मैक्सीम बै एरिया एगे मे आंडपूलवा उडम मट्टमतमा मेतन दी इतकोट मे उडम मट्टमट गीयाट पास नवत मे आट उडट यन्न हेकिवाक नेहकीनकम मे इंडिकेटे संधान वे इवकमतम अट तीनों रतुपाट दिखा कोट बला पुलवा मे तीन सेल उपरीम मट्टम इकन मट्ट का ड्रोपीगन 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 यदि मट्ट मे रतुपाटिंग इरट पल्ले यानी नेहकीनकम मेतन दिखाने इकट्ड हेतुतम हुदम अवस्थवक्तम मे रतुपाटतना टच्चे हेटी अभी पुलवाम बय्यगा दें मन कलिंक आगे मे कुलपाटना टच नाट पास अब से पुलवा गीन के तम मे इंडिकेटर की ऐनी थिंक मे वकी अवस्था की तम वेदगत इंडिकेटे कुछ हेतु तम अपराधने अभी डोल बालस दी बीट को पर्चेस करा मे वैद्य अभी हम प्रॉफिट अभी तीन अभी हतर पसकुने की अपे आदाय हिल हिल तीन उदाहरण की अभी डोल पंदा पर्चेस करा मे वैद्य अभी विशी दागट तोड़ा प्रमाण अभी तीन इथिंग एक अभी मे पार मिस्कर गाने मुकद मे पारत अनिवार्य ऑल टाइम हाई का गहल बिटकॉइन का खलिंग वागे में ड्रोपेन सहेन ड्रोपेन इतना हेडनम दहाट गीय पालस दहा ड्रोपना हर अभी हिस्ट्री का आरंभ होते हैं हिस्ट्री की वगे दे वाल अन सिद्धवेला तीन इतनी अन्न एक नवत्तम मे इंडिकेटर तीनने मेक पेकर इंडिकेटर इतनी मेक वाट मास्पतागे पुलवाम अवरुद्धम गना पुलवाम इतनी मे इंडिकेटर गाने कोहमद एक मिलमुदाल कोहमद की पल्ले डिशन के मम लिंक दाला तीन ये लिंक अर्हगील वाट पुलवाम मेक मास्पता गना वाट मसकट सल कैपन विधि वाट मे इंडिकेटर यूज कर पुलवाम एमता वाट के लिए अवरुद्धट गण पुलवा इतने इंडिकेटर बिटकॉइन वर्ल्ड विद रखने में अनेक क्रिप्टो करेंसी वर्ल्ड हों वेडर इध दाला इवर वाट हों प्रॉफिट मेकार अन्न पुलवागेम वाट वागे मुद्दा आ रक्षाकर मे हेकि आवाक तीन मे इंडिकेटर अर्ह इधम तवाद मतर वाट नोमिनेट डॉलर सीएक रीबेट टैक् लिदेट वाट बैनान्स अकाउंट खदान पल्ले डिशन के लिंक दाला तीन बैनान्स अकाउंट खदन लिंक एकहरागी वाट बहुम लेसियन बैनान्स अकाउंट खदागन पुलवा एन अलोने अभी गिहिल नागपुर जैग्रही शुभम शुभ दवसा।